හායි යාළුවනේ තාක්ෂණ ගැන හොයනව SL ටෙක්නිකල් වර්ඩ් YouTube channel එකට වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට අරන් ආවේ හැකින් සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් මේකෙන් මම කියලා දෙන්නේ ඔයගොල්ලන්ට මම එදා කිව්වා හැකින් වලට අපේ Android phone එක use කරන්න පුළුවන් app එකක්. ඒ කියන්නේ Termux app එක ගැන කියලා දුන්නා. ඉතින් මේ Termux app එක පාවිච්චි කරද්දී ඔයගොල්ලන්ට සමහර package install කරන්න ගියාම ඒක error කියලා වැටෙනවා. ඉතින් මේ error කියන එක නැති කරගෙන කොහොමද හොඳටම package එකක් install කරගන්න කියලා දැනගන්න ඕන. අනිවාර්යයෙන්ම මේකෙන් වැඩක් කරනවා. ඉතින් ඒ ගැන දැනගන්න අපි වැඩි කතා නැති යම් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට මෙන්න මේ වැඩේ කරගන්න ඕන නම් ඕගොල්ලන්ගේ phone එකේ තියෙන Termux app එක delete කරගන්න. එතකොට තමයි මේක කරගන්න පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ මම යට description එකේ දාලා තියෙනවා link එකක්. ඒ link එකට ගිහින් link එක open කරගන්න. ඉතින් මේ link එක තමයි තියෙන්නේ. මම දැන් ඒක open කරනවා Chrome browser එකෙන්. ඊට පස්සේ ඔයා මෙන්න වගේ Android කියලා තැනකට තමයි යන්නේ. ඊට පස්සේ ඔයා මේක චුට්ටක් යටට යන්නේ. යටට ගියාම ඔයාලට download Android කියලා එකක් තියෙනවා. ඉතින් මේක download කරගන්න ඕන ඕගොල්ලෝ. මම මේකදී download කරන් තියෙන්නේ නැත්නම් මේක download වෙන්න වෙලාවක් යන හින්දා. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන මේකෙන් back වෙන්න. back කළා ඕගොල්ලන්ගේ phone එකේ files වලට යන්න. මම යනවා මගේ phone එකේ files වලට. files වලට ගිහලා මෙන්න මේ Android කියලා app එකක් තියෙන්නේ. මේක උඩින් ටච් කරලා ඕගොල්ලන්ට install කියලා දීලා මේක install කරගත්ත හැකි. ඉතින් යාළුවනේ මම මේ විදිහට මෙන්න මේ app එක download කරන් install කරන් තියෙන්නේ. ඔයගොල්ලෝ install කරගත්තාන් පස්සේ මෙන්න මේක මෙහෙම open කරගන්න. මෙහෙම open කරගත්තාන් පස්සේ මේ වගේ home page එකට යනවා. හැබැයි සමහර අයගේ phone වලට මේක update එකක් ඉල්ලන. update කියලා උඩින් ඔයගොල්ලෝ notification bar එකේ පෙන්නනවා නිකන් update වෙනවා. ඒ update එක වුණාන් පස්සේ ඔයා මේ app එකෙන් මෙහෙම back කරලා ආයෙ මේ app එකට log වෙන්න. එතකොට හරි. ඊට පස්සේ මෙතන search bar එකක් තියෙනවා. search bar එකේ search කරන Termux කියලා. මොකද යාළුවනේ ඕගොල්ලන්ට මතක ඇති අපි කලින් පාවිච්චි කරපු app එක ගත්තේ Play Store එකකින්. Play Store එකකින් ඒ ගත්ත app එක ටික කාලයක් යද්දි ගොඩක් අයට බැරි වෙනවා සමහර packages install කරගන්න. එහෙනම් බැරි වෙද්දි යාළුවනේ මේක පාවිච්චි කරන එක වැඩක් නැති වෙනවනේ. ඒ කියන්නේ ඕගොල්ලන්ට හිතෙනවා මං කරන්නේ බොරුවක් කියලා. නෑ යාළුවනේ. ඉතින් මේ Play Store app එක පාවිච්චි කරගෙන යද්දි මටත් කාලයක් වුණා පස්සේ මම මේකට ගියා. ඉතින් මම දන්න ටික දෙන්නට උනායි කියලා මට WhatsApp එකෙන් message දාලා තිබ්බා. ඕගොල්ලන්ටත් ඒ වගේ වෙලා තියෙනවා නම් ඕගොල්ලෝ මගේ WhatsApp නම්බරේ channel එකේ about වල ඇති. ඒකට ඒ නම්බරේ අරන් මට message එකක් දාලා ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න ටික කියන්න. එතකොට ඒ ප්‍රශ්න වලට විසඳුම් විදියට මම වීඩියෝ අරන් එනවා. දැන් යාළුවනේ ඕගොල්ලෝ මෙතන Termux කියලා search කරා. මෙතන තියෙනවා මේ Termux app එකේ logo එකත් එක්ක Termux කියලා මේක. ඉතින් මෙන්න මේක මම මේ විදි download කරගන්න දාලා තියෙන්නේ. තාමත් download වෙනවා. ඕගොල්ලන්ට තියෙන මේක download වෙනකන් download වෙන්න දාගන්න. ඉතින් දැන් මම මේක චුට්ටක් වීඩියෝ එක නවත් මේක download වෙනකන් වීඩියෝ එක stop කරලා තියාගෙන ඉන්නවා. ඊට පස්සේ අපි download කරගෙන බලමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ ඕගොල්ලෝ මේක download කරගත්ත ගමන් ඕගොල්ලෝම මෙන්න මෙහෙම තැනකට යනවා. ඉතින් මෙන්න මෙහෙම තැනකට ආවපස්සේ මෙතන settings කියලා තැන දෙන්න. ඊට පස්සේ මෙතන තියෙන allow from this source කියලා එකක්. අන්න ඒකේ උඩින් ටික් එකක් දාගන්න. ඒක උඩින් ටික් එකක් දාලා මෙතෙන් back වෙන්න. ඊට පස්සේ මේක install කියලා දී ගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම install වෙනවා. අනිවාර්යයෙන්ම යාළුවනේ අපේ channel එක ඕගොල්ලන්ට පුළුවන් තරමින් share පාරක් දාලා ඕගොල්ලන්ට පුළුවන් ගොඩක් views දින ගන්න. ඒ ගැන දැනගන්න ඕන නම් කලින් වීඩියෝ එකක් තියෙන ඒ වීඩියෝස් ගිහින් බලන්න. එතකොට ඒ වීඩියෝස් වලින් හරියටම කියලා දීලා තියෙනවා කොහොමද මේ views ගන්න කියලා. එයා තාමත් අපේ channel එකට අලුත් කියන අනිවාර්යයෙන්ම subscribe කරලා හැපැත්තේ තියෙන bell icon එක ඕල් කියලා දාගන්න. එතකොට අපි දාන මේ වගේ වටින වීඩියෝ එකක් ඕගොල්ලෝ ළඟටම ගෙන ගන්න පුළුවන් වෙනවා. හරි යාළුවනේ දැන් මේ app එක install වෙලා ඉවරයි. ඕගොල්ලෝ මෙහෙම back වෙලා ගිහින් බලුවාන් පස්සේ ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ Termux කියන app එක තියෙනවා. ඉතින් මෙන්න මේකෙත් tutorial කරනවා packages ටිකක් installing වෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් අපි කලින් download කරගත්ත Termux app එක වගේ මේකක් පාවිච්චි කරන්න.
මේ දෙකේ වෙනස කියන්නේ ඒ ඇප් එකේ ඩවුන්ලෝඩ් කරන ඒ කියන්නේ ඉන්ස්ටෝල් කරගන්න අපහසු වෙන පැකේජස් මේක කිසිම අමාරුවක් නැතුව ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වෙන එක තමයි විශේෂත්වය. දැන් මම මේකේ ගහනවා pkg install Python කියලා. ඉතින් අපි Python පාවිච්චි කරනවා මේ වැඩවලට හැම ඕනම දෙයක් use කරද්දී මේ Python කියන එක use කරන්න දෙනවා. ඉතින් දැන් මම මේ pkg install Python කියලා දුන්නාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් load වෙනවා. ඉතින් මම මෙහෙම practically කරලා පෙන්නනවා. සමහරක් අය Play Store එකෙන් download කරගත්ත එකෙන් try කරලා බලලා ඒකේ error කියලා වැටෙනවා. ඉතින් එන්නේ එහෙම වෙන්නේ මෙන්න මේකේ නම් ඕගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙහෙම වෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ගේ අහනවා මේක continue කරන්නද නැද්ද කියලා. ඉතින් ඒ හින්දා කරන්න ඕන නම් y කියලා දෙන්න. capital Y දෙන්න. ඊට පස්සේ enter ලකුණ දෙන්න. ඊට පස්සේ ආයෙත් මේක download වෙනවා වගේ පෙන්නනවා. තව time එකකුත් වෙනවා මේක ඕගොල්ලන්ට download වෙන්න කොච්චර වෙලාවකුත් යනවද කියලා. ඉතින් යාළුවනේ මම ඕගොල්ලන්ට අරන් එනවා සුපිරි hacking පැත්තටම බර ගොඩක් වීඩියෝස් ගොඩක්. ඒ හින්දා දැම්ම channel එක subscribe කරලා තියාගන්න. දැන් ඇයට share කරන්න. එතකොට මේ වගේ වීඩියෝ ඒගොල්ලන්ට දෙන්න ගන්න පුළුවන්. අනික මේක ඔයා use කරන විදිය අනුව එයාටත් ඒ විදියටම ප්‍රතිඵල ලැබෙනවා. මොකද ඔයා මේක හොඳ විදියකට use කරන්න පුළුවන්, නරක විදියකට use කරන්න පුළුවන්. ඉතින් ඒක use කරන ක්‍රමය අනුව ඔයාට ලැබෙන ප්‍රතිඵල ඒ දෙවිදියට ලැබෙනවා. ඉතින් යාළුවනේ මේක ඕගොල්ලන්ට පේනවා 100ට ප්‍රමාණයක් අනුව download වෙනවා. මෙන්න මෙහෙම තමයි package එකක් හරියටම install කරගන්න. මොකද සමහරක් අය දන්නේ කොහොමද install කරගන්නේ කියලා. ඒ හින්දා තමයි මම මේක අද පෙන්නලාම කරන්නේ. මොකද ගොඩක් අය හොයපු එකන්නේ. අනික යාළුවනේ මට දා තිබ්බා FB account එකක් hack කරන්න හැටි කියලා දෙන්න. එහෙම කියලා දෙන යාළුවනේ අපිට ස්පීඩ් යන්න බෑ. ඒ කියන්නේ මේක හරියටම ඕගොල්ලෝ අල්ල ගන්න ඕන. අනික අපිට ඒක තනි වීඩියෝ එකකින් දාන්නත් බෑ. මොකද අපේ channel එකට ඒක ඩේන්ජරස් වැඩි. සමහරක් වෙලාවට අපේ channel එක නැති වෙන්න පුළුවන් වෙනවා. ඒ හින්දා අපි ඒවා කොටස් වශයෙන් කඩ දාන්නේ. ඉතින් දාන වීඩියෝස් ටික ගෙන්න ගන්න ඕන නම් ඔයාලා ගාවට එසෙනින් අපේ channel එක subscribe කරලා තියාගන්න. නැත්නම් අපේ FB page එක follow කරලා තියාගන්න. මේ දෙකම කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම එතකොට අපි වීඩියෝ එකක් දැම්ම කියලා ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම දැනගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් මෙන්න මෙහෙම මේක දැන් 92ක් download වෙලා තියෙන. දැන් 93ක් විතර. ඕගොල්ලන්ට මේකේ අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඔන් කරලා තියාගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙහෙම මෙතන 100%ට 13 කියලා තියෙන මේක 100% ගියාම පස්සේ මේක download වෙලා install වෙනවා. අනිවාර්යයෙන්ම යාළුවනේ ඔයගොල්ලෝ අද මේක download කරගෙන ඉවරලා Python install කරගන්න මම කිව්ව විදිහටම මම ගහන්න ඕන command එකක් යට description එකේ දා තියන්න. මොකද ඕගොල්ලන්ට ඉදිරියේදී වැඩ කරගද්දී මේ Python install කරගන්න වෙනවා අනිවාර්යයෙන්ම. අපි හදමු WhatsApp bot කෙනෙක් ළඟදීම හදන්න හැටි කියලා දෙනවා. ඉතින් මේ WhatsApp bot කියන්නේ මොකද්ද? ඒ ඔක්කොම මේ වීඩියෝකදී ඕගොල්ලෝ ගාටම ගෙන්න ගන්න පුළුවන්. ඒ හින්දා දැම්ම channel එක subscribe කරලා හැබැයි bell icon එක all කියලා දාගන්න. අනික යාළුවනේ ඕගොල්ලෝ මේ app එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට ලැබෙන performance ටික ගැන වෙන අයටත් දැනගන්න ඕනේ. හින්දා කමෙන්ට් එකක් විදියට දාන්න. මොකද සමහරක් අයට ප්‍රශ්න තියෙනවා මේක හරියද නැද්ද. ඉතින් ඕගොල්ලන්ට හරි ගියාම පස්සේ මේක හරි ගියා කියලා කමෙන්ට් එකක් විදියට දාන්න. ඉතින් දැන් යාළුවනේ ඕගොල්ලන්ට පේනවා මේක මේ දැන් install වෙලා ඉවරයි. install වෙලා ඉවරයි කියලා දැනගන්නේ මෙන්න මෙතන dollar mark එකේ වැටෙනවා පස්සේ. ඉතින් දැන් අපි මේක clear කියන command එක දීලා මේ ඔක්කොම clear කරගමු. ඉතින් මං හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. දැන් එහෙනම් channel එක subscribe කරගන්න. අනිවාර්යයෙන්ම යාළුවන්ට share කරන්න. වීඩියෝ එක skip නොකර බලුවා නම් ඔයාලට තේරෙනවා කොහොමද error එකක් නැතුව packages ටික install කරගන්නේ කියලා.
මොකද පැකේජස් ටික ඉන්ස්ටෝල් කරන වීඩියෝ එකක් මම ඔයගොල්ලන්ට ගේන්න හිටියා. ඒකට කලින් මේක ගේන එක ගොඩක් වැදගත් වෙයි කියලා හින්දා තමයි මේක ගෙනාවේ. එහෙනම් යාළුවනේ අපි මේ වගේ වටින වීඩියෝ එකක් එක්ක ආය හමු වෙමු.